ගුරුනාථ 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 අපි කියන්නේ කවුද මට මේ වෙලාවේ කතා කරේ? කවුද ඔය දරුවා? මම ගොඩක් දුර ඉඳන් ආවේ ගුරුනාථ. මට ගුරුනාථ ගැන යාළුවෙක් කිව්වේ. මට ලොකු වැඩක් තියෙනවා කරගන්න. පුළුවන් නම් කරලා දෙන්න. ඉල්ලන ඕන ගාණක් දෙන්න. ඒක දරුවා මට තේරෙනවා ලොකු ප්‍රශ්නයක වගේ තමයි ඉන්නවා. මෙතනින් ඉඳගෙන ඔයා ආපු කාරණේ කියන්න ලෑස්ති වෙන්නකෝ මට. ඔය දරුවා ආපු කාරණාව මට කියන්න බලන්න. මෙහෙමයි. මම කෙනෙක්ට ආදරේ කරනවා. හරිද? එයා මාව තේරුම් ගන්නෙත් නෑ. මාත් එක්ක කතා කරන්නෙත් නෑ. එයාව ගෙන්න ගන්න තමයි ඕනේ. එයාව ගෙන්න ගන්න කියන්නේ ඔයාට වසියක්ද කරගන්න ඕනි මට කියලා? ඔව් ඔව්. වසියක් කරගන්න නම් මට මොනවා හරි දෙයක් ඕනි කරනවා. මොනවා හරි වස්තුවක්. ඒ දේ ඔයාට දෙන්න පුළුවන් නම් මට ඔයාට ඒ කෙනාව ළඟටම ගෙන්න ගන්න වසිය කරලා දෙන්න පුළුවන්. යාළුවා කියපු හින්දා මං දෙයක් ගෙනාවා. ඔයා මොනවද ගෙනල්ලා තියෙන්නේ? පොඩි කෙස් ගහ. කෙස් ගහ හරියටම හරියනවා පුතා වැඩේට. ඒක දරුවා මං වැඩක් කරොත් කිරිකාර මෝල් ගහෙන් යනවා වගේ හරියන්නේ. ඔයාට මං අදම ගෙන්නලා දෙනවා එයාව. ඕ කටු කටු ඒ සප්පු. මාංශ කරායන පොළ කරායන ඒක දරුවා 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 ඔයාට මොකද වුනේ? ඔයාට මොකද වුනේ? මට මොකද වුනේ? ඇයි ඔයා කියේ නැතුව යන්නේ? මේක වරදින්න විදියක් නෑ. ඔයා ගෙනාපු කෙස් ගහ කාගේද කියන්නකෝ? මගේ කෙස් ගහ ගෙනාවේ නෑ. ඒක දරුවා පිස්සුනේ කෙලින්නේ. ඔයාගේ කෙස් ගහ අරන් ඇවිල්ලා වසී කර හැකිද? අර පිස්සු. ඔයා යන්න මෙතනින්. ඔයා යන්න. අනේ ගුරුන් වහන්සේ එහෙම කරන්න එපා. මං දන්නේ නැති කමනේ මෙහෙම කරේ. මට මොකක් හරි කරලා දෙන්න. ඒක දරුවා දැන් වෙච්ච දේ වුණා කරන්න දෙයක් නෑ. ඔයා වෙන දවසක එන්න. ඒ එද්දි එයාට විතරක් අයිති දෙයක් ඔයා අරගෙන එන්න. මං ඔයාට වැඩේ හරියටම කරලා දෙන්නම්. ඔයා අරන් එන්නකෝ. හෙට එන්න පුළුවන් නම් හෙට එන්න. හරි ගුරුන් වහන්සේ. මං හෙට එද්දි අරන් එන්නම්. ගුරුන් වහන්සේ අද නම් එයාට අයිති දෙයක් ගෙනාවා. ඔයාට හොඳටම විශ්වාසයි නේද අද ගෙනාපු එක එයාගේ කියලා? ඔව් ඔව්. එයාගේම තමයි. මොකද්ද මේ? වලල්ලක් නේද? ඔව්. මේවා වැරදියට කරන්න හොඳ දේවල් නෙමෙයි පුතා. මේවා කරන එක හරියටම කරන්න ඕනේ. ඔයාට තව පැය දෙකයි යද්දි මම එයාව මෙතෙන්ටම ගෙන්නලා දෙනවා. මේ වලල්ල හරිනේ එයාගේ කියලා ෂුවර් නේද? එයාගේම තමයි. ඔයා බය නැතුව ඉන්න. මම වැඩේ කරලා දෙන්නම්. ඔයාට ඉල්ලන ගානක් දෙන්නම් ගුරුන් වහන්සේ. එහෙම සල්ලි බලාපොරොත්තු වෙන් වැඩ කරන්නේ නෑ පුතා මම. වැඩේ හරි ගියෝ ඔයාට හිතෙන දෙයක් කරන්නකෝ බලන්න. හ්ම්. ඉන්න දරුවා පොඩ්ඩක්. ඔයාලා වැඩේ කරන්න. ඕ රේ කට්ටු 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 මට්ටු ස්වාපු පාද කඩාගෙන පොළ කඩාගෙන වා වා මට පේනවා මේ දරුවට මේ වසිය මට කරලා දෙන්න ඕනි කොහොම හරි. අනේ ආමුදුරනේ මට මේ වැඩේ කරලා දෙන්න කොහොම හරි. ආ. ඒක දරුවා වැඩේ හරි. හරිද? ඔව් ඔයා බය වෙන්න එපා. එයා කොහේ හිටියත් තව පොඩ්ඩ වෙලාවක් යද්දි එයා මෙතෙන්ට එනවා. ඔයා කිසිම දෙයකට බය වෙන්න එපා. මේ බලන්න ඔයා තියාගන්න. ඕකෙන් දැන් ඇති වැඩක් නෑ. අනේ ගුරුනාල් බොහොම පිං මේ කරන උදව්වට. මම ඉල්ලන ඕනම දෙයක් දෙන්න. එහෙම කියන්න එපා දරුවා. මං මේ ජාති බලාපොරොත්තුවෙන් කරන දේවල් නෙමෙයි මේ. සල්ලි නම් මට වැඩක් නෑ. ඔව්. ඒ වුණාට අම්මට ඒක අර කවුද අර එනවා පේන්නේ? ඔයා කියපු කෙනා දෙන්නේ. ඔව්. එයා ඒ වුණාට ස්ත්‍රී පරාණයක් නෙමෙයි නේ. එයා පිරිමි කෙනෙක් නේ. කලිසමකු ඇඳලා මොකද්ද මේ වෙන්නේ? අනේ පැටි ඔයා මොකද මේ මෙතන කට්ටඩි එක කරන්නේ? එන්න යන්න මාත් එක්ක. අන්තිමට ඔයා මං ළඟට මං ඔයාව හොයාගෙන ආවා. එන්න යන්න. ඒක දරුවා මට තේරෙන්නේ නෑ වෙන කිසිම දෙයක්. මේ කවුද මේ? ඔයා ඒ වෙලේ ගෙනාවේ වැරදි එකද? නෑ ගුරුන්නා මේ පාර හරිම ගෙනාවේ. මේව තමයි මට ගෙන්න ගන්න ඕනේ. එන්න යන්න මාත් එක්ක. ඒකනේ. ඈ? යන්න ගියාම.